ඉඳලා අති දුෂ්කර මාර්ගයක්. ඒ කියන්නේ කොළඹ ඉඳන් අපි සුපිරි සැපට කාපට් රෝඩ් එකේ ඇවිල්ලා එතන ඉඳන් කැලෑ පාරක ඔෆ් රෝඩ් එකක ගල් උඩින් කැරකි කැරකි අපි මේ ආවේ මෙන්න මේකේ තමයි අපි අද නවාතැන් ගන්නෙ. මේක තමයි අපේ යාළුවගේ ප්ලේස් එක. හරිම සුන්දර තැනක්. කඳුකර වටේම කඳු මීමුරේට පිටිපස්ස පැත්තේ රණමුරේ කියන පැත්තෙන් තමයි අපි මේ ඉන්නේ. මෙතනින් ගිහිල්ලා බලන්නකෝ මේකේ තියෙන ලස්සන ගැමි ගතිය. රයිට්. මේක තමයි අපේ නිවහන. ඔව්. වටේම බලන්න ලස්සනයි. මේක තමයි අපේ මංගලාවද ඉන්නේ. රයිට්. ඔව් ඔය ඉන්නේ අපේ යාළුවෝ මිත්‍රයෝ. බලන්න. නවාතැන් ගන්න ඇවිල්ලා සැප ගන්න ඇවිල්ලා. පේනව නේද මූණේ හිනාව? බොහොම සතුටෙන්. මොකද නගරෙන් පිටට ඇවිල්ලා අපි කැලේ ඉන්නේ. කැලෑ සත්තු වගේම තමයි. රයිට් අපි තව ටිකක් එහාට ගිහලා බලමු. මෙතනින් එහාට ගියාම පුදුම ලස්සනක්. පේනව නේද? ආ. ඈත පේන්නේ කුඹුරු යායක්. මේ තමයි ගේ. මේ තමයි අපේ සුදු මැණිකේ. හිම්බන්ට ගෙදර තමයි තව ටිකක් ආයෙ.